අටවෙන්ඩ මාරු පුත්තල්ලං අන්දියේ තෝසේ එක්ක සම්බාරු අවදානම් රටේ නෑ අංක තාඩු 100ක් මීටර ෂෝට්කට් සෙනික වෙන්නේ මාරු වටේම කුණු කොටව හොයන්නේ අපේ රොඩ්ඩයි පැටලෙදි නඩුවක ළඟ ඉන්නේ පොඩ්ඩයි ඇත්ත ඇති සටියෙන් කිව්වේ තව චුට්ටයි හප්ප ගත්තේ බලෙන් අහක යන්න කරත්තයි වට්ටුව සීමගේ ලොකේෂන් ටැගල්ල ගන්න ඕනේ දෙයක් ගන්න ඇඟට දාගන්න අපයි ඉඳන් ආවේ අපි රැප් කරුවට හති උගලට විපාක ලැබෙ කර්ම ජීව දේවල් අනුව ආයි වෙනස් නැහැ බලවන් දෙන්නේ අතකල් පුර තනුව මම සංඛ්‍යාව හොයලා උඹ කියව පමණ පොල්ගාවල ප්‍රාන්තේ මංගට සනුව කරත්තේ නැග්ගඩ පන්න පිටි වගල උඹලා දන්නේ නැඩ මං ගැන තාම විශ්වාසයි මට මා